එන්න කොලජන් බොන්න. හරි. කොලජන් ගැන ගොඩාක් අය මගෙන් ප්‍රශ්න අහලා තිබුණා. ඉන්බොක්ස් එකේ පවා කොලජන් ගැන ගොඩාක් අය ප්‍රශ්න අහලා තිබුණා. ඉතින් ඒ නිසා මට අද හිතුණා ඔයගොල්ලන්ට කොලජන් ගැන චූටි වීඩියෝ එකක් ඉක්මනට කරන්න ඕනේ කියලා. මම බොන කොලජන් එක මොකද්ද කියන්නේ? ග්ලෝ කොලජන් එක. ඉතින් මෙන්න මේ ග්ලෝ VKR product එකක් තමයි මේක. VKR කියලා කියන්නේ ලංකාවේ පිළිගත්ත ආයතන. හොඳ ප්‍රොඩක්ට් එකක් විදිහට තමයි මං ග්ලෝ කොලජන් එක දකින්නේ. ඉතින් කොලජන් ගැන කතා කරොත් එහෙම ගොඩාක් අය කොලජන් දැන් විකුණනවා ඔන්ලයින් අපි දකිනවා සුදු වෙන්න, කෙට්ටු වෙන්න, මහත් වෙන්න කියලා. හැබැයි කොලජන් එකකින් කවදාවත් සුදු වෙන්නේවත් කෙට්ටු වෙන්නේවත් මහත් වෙන්නේවත් නෑ. කොලජන් එකකින් සිද්ධ වෙන්නේ මම දන්න තරමින් නම් අපේ මේ ඉලාස්ටිසිටි එක වැඩි කරන එක, අපේ ස්කින් එකට හොඳ ග්ලෝ එකක් දෙන එක, ඒ කියන්නේ තෙතමනයක් දෙන එක වගේ දේවල් තමයි කොලජන් එකකින් කරන්නේ. එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් එහෙම අපි හැමෝම වයසට යනවා නේ. ඉතින් වයසට යනවත් එක්ක අපේ හම රැලි වැටෙනවා, තෙතමනේ යනවා, ඩ්‍රයි වෙනවා අපේ ස්කින් එක. මේ වගේ ගොඩාක් දේවල් වලට අපි මුහුණ දෙනවා අපේ වයස යනවත් එක්කම. ඉතින් අන්න ඒ වගේ ප්‍රශ්න වලට හොඳම විසඳුමක් තමයි කොලජන් කියලා කියන්නේ. ඉතින් ඔයාට හොඳ පිරිපුන් බවක්, ඔයාට තරුණ විදිහට ජීවිතේ ඉස්සරහට යන්න, ඔයාගේ හමට ඕන කරන පෝෂණය, තෙතමනය, ඒ දේවල් රැකගෙන ඔයාගේ හම නිරෝගිමත් කරන්න තමයි මේ කොලජන් එකකින් මට හිතෙන්න පුළුවන් වෙන්නේ. කොලජන් ගැන වැඩිදුර විස්තර තියෙන ලස්සනම ලස්සන හොඳ එක්ස්ප්ලනේෂන් එකක් තියෙන වීඩියෝ එකක් මම දැක්කා. චතු අක්කගේ වීඩියෝ එක මේ ඊයේ පෙරේද මම හිතන්නේ එයා අප්ලෝඩ් කරලා තිබ්බ වීඩියෝ එකක් තිබුණා. ඉතින් ග්ලෝ කොලජන් තමයි මම දැන් ගොඩ කාලයක් තිස්සේ බොන්නේ. ඉතින් ඒ සැෂේස් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මාසෙට දවස් 10ක් හරි කමක් නෑ ගෙනල්ලා බොන්න. ඔයාට බොන්න පුළුවන් මාසෙට දවස් 10 නම් ඒ දවස් 10 හරි ගෙනල්ලා බොන්න. කොලජන් එකක් යූස් කරන එක හොඳයි ඇත්තටම. මොකද හේතුව මේ හොඳ කොලජන් එකක් පිළිගත්ත හොඳ කොලජන් එකක් යූස් කරන එක ගොඩාක් හොඳයි. ඉතින් කොලජන් එකක් බොන්න අනිවාර්යයෙන්. කොලජන්, ඒ කියන්නේ දැන් අපි මෙහෙම මේ විදිහට කොලජන් එකක් බොන්න බැරි අයට පුළුවන්. අර අපි ස්වභාවික කොලජන් වර්ග තියෙනවා බොන්න. කොමඩු වර්ග, එතකොට වදමල් වතුරට දාලා ඒ වගේ කොලජන් විදිහටත් ඇඟට පුළුවන් ගන්න. ඉතින් මේ විදිහටත් ගන්න පුළුවන්. කැමති විදිහකට ඔයගොල්ලන්ට කොලජන් ඇඟට දාගන්න පුළුවන්. කොලජන් කියලා කියන්නේ ශරීරයට හොඳ දෙයක්. එහෙම නැතුව ඔය සුදු වෙන, මහත් වෙන, කෙට්ටු වෙන දේවල් නෙමෙයි. කොලජන් කියන එකේ තේරුම හරියට දැනගෙන ඔයාලා ප්‍රොඩක්ට් එකක් යූස් කරන්න. Thank you.